අපිට මිනිස්සු ඕන වෙන්නේ අපිට හරි ගියපුවාමද වැරදුනහමද? මේක මේ ලොකු එවුන් පොඩි එවුන් චූටි එවුන් අපේ අම්මලා තාත්තලා සේරම මතක තියාගන්න. මනුස්සයෙකුට පුතේ පිළිසරණක් වෙන්න ඕන ඒ ඇත්තන්ට වැරදුනහමනේ. අපිව මරාගෙන කණ්ඩ එන තරමක් එන්නේ අපිට මොකක් වුණාමද? හරි ගියපුවාමද වැරදුනහමද? අපිට වැරදුනහම. අපි වැරදුනහම අපි පීඩා වෙන්න ඉන්නේ. වැරදුනහම අපි අවුල් වෙන්නේ ගැටලු වෙන්න ඉන්නේ. ඒ වෙලාවට අපිට ඕනේ සැනසෙන්නද වෙනසෙන්නද? ඒ වුණාට අපේ ගෙවල් වල මොකද්ද කරන්නේ? අර තවත් තලන්න බලන්න. පවුල් පිටින් එක්කහු වෙලා කතා කරන්නේ හරිද වැරදිද? වැරදි.